ගයිස් අපි ඇවිල්ලා ඉන්නේ මහා මේරුව කියන වල. දැන් මම බයික් තියෙනවා, බයික් පදින අයට. හලෝ ගයිස්, අද නාන ගමන් ඉන්නේ. ගෙදර වතුර නෑ. වතුර මෝටර එක ඇරලා. එන නාන්න කියලා කට්ටිය නානවා. අර කෙළවරේ කට්ටිය ඉන්නවා මොන මොනවාද කියනවා. අපි දැන් මෙතන ඇවිල්ලා පොඩ්ඩක් ඉන්නවා. අර මට එක එක කියලා මට ලැජ්ජයි එක් කරන්න. ඔව් රංචි අයියා ඔයත් වෙනවා දුව කර. මම දුව. අනේ මිලාන් මල්ලි ෆෝන් එකත් එක්කම වදට. හායි හායි. ඒ බා. ඔයි කොහේ ගයිස් තාම භයානක මනුස්සයෝ පරිස්සම් වෙලා ඉන්න ඕනේ යාළුවෝ. තව ටිකෙන් බඩු ෂොට් හරි ඉවරයි. අදටත් මම ඔබගේ දැන් අපි පූල් එකේ නාලා ඉවරයි. දැන් යන්නේ අපි දේශකයකට යනවා රෑ කෑමට. ලස්සන විව් එකක් තියෙනවා ඉතින්. මම මේරුව කියන්නේ ඇවිල්ලා බලන්න ඇවිල්ලා ඇති ගිරිඋල්ල යන ගමත් ඇවිල්ලා ඇති. මාර ලස්සනයි. ඒ වයිබ් එක මරු ඉතින් මේ ඔයාලට පේන ඇති නේ වටපිටාව. කට්ටිය අරෙන් සිං කරනවා යනවා. මෙයා මෙහෙන් ඉන්නවා. හායි කොහොමද? හායි හායි thank you. Birthday boy. නැත්තම් මේ බජට් එක නෑ. නෑ නෑ එතකොට ඒ ඔක්කොම පාටියක් අපි දැන් මේ පොඩි. තා පාටි ඉවර නෑ, පාටි පටන් ගත්තේ නෑ නෑ විතරයි. කරත්තයක් තියෙනවා නම් මෙතන. අපේ යොහන් නෑ මේක අදින්න බැරි දන්නේ නේ. එහෙනම් ගයිස් අපි යනවා කට්ටිය එනවා. අපි සෙට් වෙමු එහෙනම් දේශකයෙක් අනිවාර්යෙන් ජය වේවා. ගයිස් අපි දේශකයෙකුට ආවා. ආ චියර්ස්. පාර පාර. දැන් අපි දේශක ඉස්සරහා ඉන්නේ යන්න හදන්නේ අපි පාටි එකට. ඔයා මේක හෙල්මට් එක දැන් යන්න හදන්නේ. ඔහොම අපේ දවස ඉවරයි. ගියා දේශක ගිහලා කෑවා. දැන් ගෙදර යන්නේ. බයි බයි. එහෙනම් අපි යන්නේ. එහෙනම් කට්ටිය ජය වේවා. එහෙනම් ගයිස් එහෙනම් ජය වේවා. මේ ගිරිඋල ටවුන් එකේ ඉන්නේ. බයි. ඉස්සර පොලිසිය ඉන්නවා දන්නේ. එහෙනම් කට්ටිය ජය වේවා. පස්සේ.